හොහෝ යාළුවනේ මාත් එක්ක ඉන්නවා මිනිස්සු අඳුරන්නේ නැති දිලීෂ. අපි ගාව තියෙනවා ස්පින් වීල් එක. රැන්ඩම් විදියට කැරකෙන්නේ කිසිම හොරයක් නෑ. අපි යම් කට්ටියෙන් කතා කරලා බලමු මේ කරකවන්න පුළුවන්ද කියලා. දැන් කලුරලා තියෙන අපි ඉක්මනට යමු. ගේම් එකක් කරමුද? අපි පළවෙනි චාන්ස් එක කොහොමද ජීවිතේ? ජීවිතේ මල් ආයල කිරි කරකවන්න යන්නේ යාළුවනේ. නියමයි නියමයි. අනේ නෝ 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 එන්න නෝ නෝ. මේ චැලෙන්ජ් එකක් කරමුද? වීඩියෝ. කරකවලා බලමු. කොහෙ යන්නේ? ආ හරි. ඔයත් දැන් කරකවන්න. මොකද්ද? ආ දෙහි ගෙඩිය දෙහි ගෙඩිය දෙහි ගෙඩිය හරිද? ආ මේ දෙහි ගෙඩිය කන්න ඕනේ දැන්. ඕක ගුණයි. කටේ කටේ දාගන්න. රහයි රහයි. ආ කොහොම ජීවිතේ? ජීවිතේ ඉතින් මේ රැවුල කොහොමද ඔයා මේක නඩත්තු කරන්නේ? නඩත්තු කරන්න මොකුත් නෑ. නිකන් ෂේප් එකේ යනවා. ෂේප් එකේ යනවනේ. මෙච්චර වමනද කවුද? මෙච්චර සාමාන්‍ය මෙච්චර. එච්චරයි. එයා සල්ලි කියන්නේ සල්ලි ඉතින් හරිද? අම්මට සිරි හයිප් එකක් ආවා. යන්න. බීලා බලන්න කොහොමද රහද කියලා. එනර්ජි ඩ්‍රින්ක් එකක් ඈ. නියමයි. අපිට හම්බුණා තව යාළුවෙක් හරිද? මේ කරකවන්න බං. අම්මා. දැම්මට කරකවන්න ඕනේ. අපි වීඩියෝ බලලා ඈ අම්මට හයිප් එකක් ආවා. හරිද? අපි ඔයාලට දෙන්නම් බීම් එකක්. බොන්න ඕනේ ඈ. කෙලින්ම කැරකෙව්වොත් තෑගි දුන්නා. එච්චරයි සිද්ධිය සරලයි. නියමයි. දෙයි නෑනේ කඩේ දෙයි තියෙනවා. බැන්න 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 බැන්න. එල කිරි එල කිරි මෙන්න ඉන්නා යාළුවනේ බැන්ඩ් එක. What the fuck යකෝ මොකෙද්ද බැන්ඩ් එක? ඒ අපි දෙන්නෙක් වගේ. යාළුවනේ අපි දැන් කළුවර වෙලා තියෙන අපි දැන් ගොඩ කට්ටියකට දුන්න චාන්ස් කවුරුවත් 1000ක් ගත්තේ නෑ. මං කරවන්න මං 1000 ගන්නද? ආ උඹ ගනින් උඹ කරවමු. නියමයි. ආ බලමු දිලීෂගේ ලකි චාන්ස් එක යාළුවනේ. අම්මා. නෝ වේ. ෆලෝ කරගෙන යන්න මේ වගේ වීඩියෝ ඕන නම් තව ඔයාලා ටවුන් එකටත් අපි එනවා හරිද? ඔයාලා ටවුන් එක මොකද්ද කියලා කමෙන්ට් කරගෙන යන්න 1000 කෑලි අරන් දැක්කො දුවා.